සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා හැමෝටම. අදත් ඉන්ටරෙස්ටිං වීඩියෝ එකක් අරගෙන ආවා Enolex සරහා ඔයාලට. මේක ගොඩක් item description එකකට වැදගත් වෙන දෙයක්. channel එකේ උදව්වෙන් ගොඩක් අය Amazon to eBay Dropshipping මේ දවස්වල කරගෙන යනවා සහ ඒකට ගොඩක් support එක channel එක හරහා හම්බ වෙනවා. ඒ වගේම ඔයාට item එකක unique description එකක් හදාගන්න. ඔයාටත් idea එකක් නැත්නම් මේ item එක මොකක්ද, මේ මොන වගේ දේවල්ද මේ item එකෙන් වෙන්නේ කියන එක ගැන ඔයාටත් හරි අදහසක් අරගෙන try කරලා ඔයාටම බලාගෙන unique item description එකක් හදාගැනීමේ පහසුකම තියෙනවා අපිට. මෙතෙන්දි වැදගත් වෙන්නේ අපි Amazon එකේ තියෙන description එකම දානවට වඩා අපිට item එක ගැන විස්තර කිහිපයක් නැත්නම් කෙටි වචන කිහිපයක් පැහැදිලිව ඉංග්‍රීසි වලින් ලියා ගැනීමේ පහසුකම තියෙනවා. මේක AI එකක්. මේ ගැන මට idea එක දුන්නේ ටිකක් ඉස්සර මාත් එක්ක dropshipping කරපුව මගේ යාළුවෙක් මිතුන් විජේතුංග කියලා. එයා තමයි මට මේක ගැන පොඩ්ඩක් පැහැදිලි කරේ. මේක මේ වගේ දේවල් කරගන්න පුළුවන් කියන එක ගැන අපිට eBay එකේ item list කරද්දි මේකෙදි අපිට ගොඩක් මේ title එක සම්බන්ධ දේවල් අපිට filter කරගන්නත් පුළුවන්. item description එකට වැදගත් වෙන විස්තරයක් අපිට ලබා ගන්නත් පුළුවන්. එතකොට SEO friendly මේ දේ හැම දෙයක්ම, මොකද හැම keyword එකක්ම match කරලා සහ ගොඩක් keyword පාවිච්චි වෙනවා මේ දේදී. ඒක නිසා අපිට item එකක් SEO වෙන්න අපිට unique description එකක් ලියා ගන්න වගේම අපිට ඕනම දෙයක් ගැන විස්තරයක්, කෙටි විස්තරයක් පැහැදිලි කරගන්න පුළුවන් AI එකක් මේක. මේක ගැන වැඩි විස්තර අපි කතා කරමු. ස්ක්‍රීන් එක පැත්තට ගිහිල්ලා වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයාට, ඔයා channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්න කියලාත් මතක් කරනවා. ඒ වගේම ඔයා දැනටම channel එකේ ඉන්න කෙනෙක් නම් like එකක් දාන්න, comment එකක් දාන්න කියලාත් මතක් කරනවා. අපි යමු ස්ක්‍රීන් එක පැත්තට ගිහිල්ලා බලමු කොහොමද වැඩේ වෙන්නේ, කොහොමද මේකෙන් අපිට ප්‍රයෝජනයක් ගන්න පුළුවන් වෙන්නේ කියලා. chat GPT තමයි site එක. optimizing language model for dialogue. ඔයාලා site එකට යන්න. මම site එකේ link එකක් description එකේ දාලා තියන්නම්. එතනින් කැමති අය ගිහිල්ලා register වෙන්න. මෙතනින් try chat GPT කියන එක click කරලා ඔයාලට register වෙන්න පුළුවන්. ඔයාලගේ email එකක් දීලා phone number එකක් දෙන්න ඕන. phone number එකට OTP එකක් එනවා. OTP එක verify කරාට පස්සේ ඔයාලට ඔයාලගේ account එක access කරන්න පුළුවන්. account එකක් හදාගත්තට පස්සේ අපිට මේ විදිහට තමයි එන්නේ. මෙතනින් new chat කියන එක ඔයාලා click කරගන්න. මෙතනින් අපිට පුළුවන් ඕනම දෙයක් type කරලා ඒකේ පොඩි විස්තරයක් ලබා ගන්න. මම උදාහරණයක් විදිහට ඔයාලට මෙතන type කරලා පෙන්නන්න. Damascus knife. ඔයාලට අවශ්‍ය keyword එක type කරලා ඉවරලා search කරන්න. එතකොට අපිට පෙන්නනවා එයා automatic generate කරනවා පොඩි description එකක් උඩින්. බලන්න කොච්චර ලස්සනට පිළිවෙලට keyword ටික include වෙලා සහ ඒක භාවිතා වෙන තැන් මොන වගේ දේවල් වලටද පාවිච්චි කරන්න පුළුවන්, මොන වගේ activities වලටද පාවිච්චි කරන්න පුළුවන්, මොන වගේ ප්‍රයෝජන දෙයක තියෙන්නේ කියන එක ගැන සම්පූර්ණ පැහැදිලි විස්තරයක් අපිට ක්ෂණිකව generate කරලා දෙනවා තප්පර කිහිපයක් ඇතුළත. ගොඩක් ලේසියි අපිට මේක unique description එකක් හදාගන්න, unique title එකකට idea එකක් ගන්න. ඔයාට අහුන් නැති keywords තියෙනවා නම් මේ AI එකෙන් generate කරලා දෙන විස්තරෙන් ඔයාට තව idea ටිකක් ගන්න පුළුවන්. ඔයාගේ description එකේ SEO වෙනවා මේ දාලා තියෙන keywords වලින්. මොකද අපි එක keyword එකක් දුන්නම එයා ඒකට අදාළව ලස්සනට search කරලා එයා විසින්ම අපිට ලස්සනට විස්තරයක් type කරලා ලබා දෙනවා. මේක අපේ item වල description එකට ගොඩක් වැදගත් වෙනවා සහ අපිට SEO friendly ගොඩක් accurate description එකක් ලියා ගන්න මේක ගොඩක් වැදගත්. අපි තව keyword එකක් type කරලා බලමු. අපි type කරමු 8K GPS drone. බලන්න ඒකේ ටිකක් දිග විස්තරයක් අපිට හම්බ වුණා. 8K කැමරා එක සම්බන්ධයෙන් හොඳ ලොකු විස්තරයක් තියෙනවා. ඊට පස්සේ GPS navigation technology එක සම්බන්ධයෙන් එයා දේවල් කීපයක් කියලා තියෙනවා. ප්‍රොෆෙෂනල් වැඩ වලට ගන්න පුළුවන්, ෆිල්ම් මේකින් වලට, ෆොටෝග්‍රැෆි වලට, ඒරියල් ෆොටෝග්‍රැෆි වලට මේ වගේ දේවල් වලට පාවිච්චි කරන්න පුළුවන් කියන එක එයා කියලා තියෙනවා. ඊට පස්සේ GPS navigation technology එක ගැන පොඩි හැඳින්වීමක් කරලා තියෙනවා. අපිට එකපාරට type කරලා මේ අපිට ක්ෂණිකව හිතාගෙන හදාගන්න බැහැ මේ වගේ විස්තරයක්. මොකද එකපාරට ඔලුවට එන්නේ නැහැ. අපි ඒ වෙලාවේ product එකක් list කරද්දී මේ තින්දී අපිට එක keyword එකක් දීලා ඒකට අදාළ වෙන අනිත් හැම keyword එකක්ම filter වෙලා ඒකට අදාළ වෙන හැම දෙයක්ම include වෙලා එන
ලස්සන ඩිස්ක්‍රිප්ෂන් එකක් මේ AI එකෙන් අපිට ජෙනරේට් කරලා දෙනවා. ඔයාලා try කරලා බලන්න. අනිවාර්යයෙන්ම හොඳ රිසල්ට් එකක් ගන්න පුළුවන් සහ මේක අර SEO friendly වැඩේ වෙන නිසා තමයි මටත් මේකට ආස හිතුනේ. මොකද අපිට අවශ්‍ය වෙන හැම keyword එකක්ම ගානට mix කරලා හොඳ article එකක් අපිට අන්තිමට හම්බ වෙන නිසා. ඔයාලත් මේක try කරලා බලන්න. අනිවාර්යයෙන්ම වෙනස් description එකක් item වලට අපිට use කරන්න පුළුවන්. Amazon එකෙන් හොයාගන්න item එකකට ගොඩක් unique result එකක් ඔයාලට ගන්න පුළුවන් වෙයි. මාත් මේ දවස්වල මේක try කරනවා. result එකක් ආවොත් අනිවාර්යයෙන් මම group එක හරහා ඔයාලට update එකක් දෙන්නම්. ඒ වගේම වීඩියෝ එකෙන් thanks කරනවා මිතුන්ට මට මේ ගැන share කරාට, මේ වගේ දෙයක් කරන්න පුළුවන් කියන එක ගැන share කරාට. මම chat GPT ගැන අහලා තිබුණා. නමුත් මේක ගැන මම වැඩි ගැඹුරට හෙව්වේ නැහැ. මේ මට වෙලාවක් වුණ නැහැ. මිතුන්ට thanks කරනවා මම මේ වෙලාවේ. මගේ පොඩ්ඩක් මේකට මේක ගැන වීඩියෝ එකක් කරන්නත් මම උනන්දු ඇති වුණා. ඇත්තටම මිතුන් මේක ගැන කරපු නිසා සහ මිතුන් මේ software engineer කෙනෙක්. එයා මට වඩා හොඳට මේ AI ගැන සහ මේ වගේ ගන්න පුළුවන් ප්‍රයෝජන ගැන දන්නවා. ඔයාලටත් මේක ගොඩක් වැදගත් වෙන නිසා මම මේක ඔයාලට share කරේ. මේකෙන් වැඩක් ගන්න අනිවාර්යයෙන්ම අපිට දෙයක් කරගන්න පුළුවන් සහ අපිට යුනික් විදියට අපේ ප්‍රොඩක්ට් එකක් ලිස්ට් කරගන්න පුළුවන් Amazon හරහා ගන්න item එකක්. හැමෝම try කරලා බලන්න. ඒ වගේම අන්තිමට මතක් කරනවා Enolex Fulfillment Service එක ගැන. Amazon හරහා ඔයා eBay Dropshipping කරද්දී Amazon එකෙන් හම්බ වෙන TBA tracking number එක පහසුවෙන්ම convert කරගන්න පුළුවන් ලංකාවේ තියෙන එකම service එක Enolex Fulfillment Service එක. ඔයා Amazon හරහා eBay එකේ list කරන්න. පළවෙනි item එකට order එකක් ආවට පස්සේ මම ඔයාලට recommend කරනවා Enolex Fulfillment Service එකට register වෙන්න කියලා. මොකද Amazon එකෙන් 80ක් 90ක්ම අපිට හම්බ වෙන්නේ TBA කියන Amazon logistic එකෙන් track වෙන tracking number එකක්. මේ tracking number එක අපිට eBay එකේ පාවිච්චි කරන්න බෑ. මොකද eBay එකේ දැම්මට මේ tracking number එක track වෙන්නේ නැහැ. ඒ වගේ අවස්ථාවකදී අපිට customers ලගෙන් case open වෙන්න අපේ account එකේ performance වලට බලපානවා අපේ tracking uploading on time rate එක. ඒක නිසා TBA tracking number එක ඔයාට වෙනත් service එකකට UPS, USPS, FedEx වගේ service එකකට පහසුවෙන්ම convert කරගැනීමේ පහසුකම Enolex Fulfillment හරහා ඔයාලට තියෙනවා. service එකට register වෙන්න පුළුවන් page එක හරහා message එකක් දාලා ඔයාලට විස්තර ලබා ගන්න පුළුවන්. ඒ වගේම මතක් කරනවා Enolex Dropshipping Help අපේ Facebook group එක ගැන. ඔයා group එකට join වෙලා නැති කෙනෙක් නම් group එකට join වෙන්න කියලාත් ආරාධනා කරනවා. ඔයාගේ ප්‍රශ්න ගැටලු කතා කරගන්න, ඔයාගේ experience share කරගන්න, ඔයාගේ knowledge එක refresh කරගන්න තියෙන හොඳ තැනක්. ඒ වගේම Enolex Facebook page එක ගැනත් මතක් කරනවා. ඔයා page එක follow කරලා නැති කෙනෙක් නම් page එක follow කරන්න කියලාත් මතක් කරනවා. ඒ වගේම enolexedu.com අපේ website එකක් තියෙනවා. website එක හරහා ඔයාලට Amazon to eBay Dropshipping සම්බන්ධයෙන් professional services ලබා ගැනීමේ පහසුකම තියෙනවා. ඒ වගේම Enolex හරහා ඔයා ලබා ගන්න හැම service එකක්ම ඔයාට Coco හරහා පහසු ගෙවීමේ ක්‍රමයට ලබා ගැනීමේ පහසුකමක් තියෙනවා. ඒකත් ඔයාට මතක් කරනවා. එහෙමනම් මේ වගේ අලුත් දෙයක් ඉගෙන ගන්න අලුත් වීඩියෝ එකකින් අපි නැවතත් හම්බ වෙමු. හැමෝටම selling වැඩි වෙන සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා වගේම හැමෝටම ජය.